Hi everyone. SHS Academy YouTube channel එකට එහෙම නැත්නම් SingHS පුහුණු පාසලට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එක ඔයාලට කියලා දෙන්න හදන්නේ F7 කොටුවේ ඔයාලා යම්කිසි sacrifices සිදු කරනවා නම් මේක වැඩ කරන්නේ නැති variations කිහිපයක්. අපේ පළවෙනි variation එක වෙන්නේ E4 දිමින් ආරම්භ වෙන එක variation එකක්. මේකේ නම two knights variation එකේ max range attack එක. Knight F3, Knight C6, Bishop C4, Knight F6. මේ position එකේදී අපිට ෆ්‍රයිට් ලිවර් ඇටැක් කරලා යන පොන් knight g5 කරා ඒ වගේම ප්‍රොෆෙෂනල් ප්ලේයර්ස් නම් මේ පොසිෂන් එකේදී ප්ලේ කරන d3 යදීම ඊට අමතරව තවත් එක යදීමක් තියෙනවා ඒක තමයි knight c3 යදීම මේ knight c3 යදීමට අපිට ප්‍රතිචාර දක්වන්න පුළුවන් කලපිලි විදිහට knight cut e4 යදීම ක්‍රීඩා කළා මෙතනදී සාමාන්‍ය මේන් ලයින් එක වෙන්නේ knight cut e4 ඊට පස්සේ d5 bishop වරයට සහ knight වරයට fork එකක් කියලා bishop යනවා d3 කොටුවට මේ පොසිෂන් එකේදී pawn ගන්නවා knight ව ඊට පස්සේ bishop cut e4 මේක තමයි main line එක වෙන්නේ මේ variation එක. හැබැයි සමහර players ලා ඉන්නවා knight cut e4 දීමුට පස්සේ bishop cut f7 check එක play කරන උත්සාහ කරනවා කලපිලේ castle එක නැති කරන්න. ඉතින් මෙතනදී අනිවාර්යයෙන්ම රජතුමාට සිදු වෙනවා මේ bishop කපන්න. මොකද එහෙම නැත්නම් එයාට pawn කෙනෙක් අහිමි වෙන නිසා. ඉතින් මේ පොසිෂන් එකේදී සුදු පිළ ක්‍රීඩා කරනවා knight cut e4. එයා හිතනවා එයාට හොඳ ඇටැක් එකක් ගන්න පුළුවන් කියලා. හැබැයි එහෙම හැකියාවක් නැහැ. ඒකට හේතුව තමයි මෙතන d5 තමයි කල්පිට ක්‍රීඩා කරන්නේ. ඒකට හේතුව තමයි මෙතනදී කණ්ඩායමක් විදිහට ක්‍රීඩා කරන්න සුදු පිළට හැකියාවක් නැහැ. මේ ප්‍රධාන හේතුව නිසා සුදු පිළට මේ පොසිෂන් එකේදී තාමත් අවාසිදායක තත්ත්වයක් තමයි උදා වෙන්නේ. ඉතින් මම ඔයාලට කරුණු තුනක් ඕක කලින් වීඩියෝ එකේදී sacrifice සිදු කරනවා නම් ඒක වැඩ කරනවද නැද්ද කියලා බලන්න. පළවෙනි කරුණ උනේ ඔයා sacrifice සිදු කරලා පස්සේ ඔයාලට හොඳ පිහිටීමක් හොඳ attack එකක් එහෙම නැත්නම් ශක්තිමත් තිත් එක එහෙම නැත්නම් checkmate කරන්න අවස්ථාවක් ලැබෙනවද කියලා බලන්න කියලා. මෙතෙන්දී එහෙම අවස්ථාවක් අපිට calculation එක සිදු කරලා පස්සේ ලැබෙන්නේ නැහැ කියලා බලා ගන්න පුළුවන්. දෙවෙනි පියවර උනේ ඔයාලට කණ්ඩායමක් විදිහට ක්‍රීඩා කරන්න පුළුවන්ද කියලා බලන්න කියලා. ඉතින් මෙතෙන්දී අපි දන්නවා කණ්ඩායමක් විදිහට ක්‍රීඩා කරන්න බෑ මොකද සුදු පිළ ඉත්තන්ට එකපාරටම පිටතට එන්න හැකියාවක් නැහැ මේ පොසිෂන් එකේදී. ඒ වගේම තමයි calculation එක සිදු කරලා පස්සේ මේ sacrifice එක වැඩ ගන්න නැහැ කියලා අපිට තේරෙනවා. අතන මේ sacrifice එක සිදු කරලා නැහැ මොකද ඉතින් අදින් අත්තර පස්සේ position එක සමානයි. හැබැයි සුදු පිට තමන්ගේ bishop එක ආයෙම වුණා මොකද එයා කැපුවේ f7 කොටුවේ හිට pawn ರಾ bishop කෙනෙක් මගෙන්. හැබැයි කළු පිළට bishop එක ඉන්නවා. ඒකේ එයාගේ bishop වර දෙන්න ඉතුරුලා ඉන්නවා. ඉතින් මෙතන sacrifice එකට වඩා attack එකක් තමයි සිදු කරලා තියෙන්නේ. ඉතින් කොහොම හරි මේ පොසිෂන් එකේදී සුදු පිළට තාමත් අවස්ථාවක තත්ත්වයක් තමයි උදාවලා තියෙන්නේ. knight g3 try කරන්නත් බෑ. e4 ඇදීමෙන් f3 කොටුවේ knight වරයාගේ පිහිටීම වෙනස් වෙන නිසා ඒ වගේමයි knight c3 ඇදීම try කරන්න බෑ e4 ඇදීම නිසා. මෙතෙන්දී උත්සාහ කරන්න පුළුවන් ඇදීම තමයි knight e g5 ඇදීම සමාන knight e g5 ඇදීම මේකත් ඉතාමත් අවාසිදායක ඇදීමක්. මේ පොසිෂන් එකේදී අපි e4 ඇදීම ක්‍රීඩා කරන්නේ නැහැ. තවදුරටත් අපි ක්‍රීඩා කරනවා එක්තරා ඇදීමක්. ඒ ඇදීම තමයි king g8 සමාන e4 ඇදීම කොහොමද ක්‍රීඩා කරන්න බෑ චෙක් එක නිසා ඒක අයින් කරලා පස්සේ මේ පොසිෂන් එකේදී සුදු පිළ ක්‍රීඩා කරනවා d4 ඇදීම. මෙන්න මේ පොසිෂන් එකේදී අපි ක්‍රීඩා කරන්නේ නැහැ e4 ඇදීම. අපි ක්‍රීඩා කරන්නේ h6 ඇදීම. then knight h3 bishop g4 f3 කොට වෙන්න knight වරයව පින් කරනවා. තර්ජනය හරිම සරලයි e4 ඇදීම. පින් වෙච්ච ඉතව attack කරනවා. ඉතින් මම පින් ගැන කරපු වීඩියෝ එක බැලුවා නම් ඔයාලා දන්නවා පින් වෙච්ච ඉතව නිතරම attack කරන්න ඕන කියලා. ඉතින් pawn කෙනකින් attack කරනවා ඉතින් ඉතාමත් වාසිසහගතයි. ඉතින් මේ හේතු නිසා සුදු පිළට e5 කොට වෙන pawn එක ගන්න වෙනවා. දැන් knight cut e5 ඇදීමට පස්සේ knight h g1 try කරනවා. pawn structure එකේ යම්කිසි දුර්වලතාවයක් ඇති නොකර ගන්න නම්. ඉතින් මෙතෙන්දී queen d6 ඊට පස්සේ bishop e3 rook e8 වගේ ඇදීම් වලට පස්සේ කළු පිළට ඉතාමත් වාසිසහගත පිහිටීමක් තමයි ලැබෙන්නේ. ඒකට හේතුව තමයි කළු පිළ ඉත්තු ගොඩක් ක්‍රියාකාරී සුදු පිළ ඉත්තන්ට සාපේක්ෂව. කළු පිළ රජතුමා සාපේක්ෂව ආරක්ෂිතයි. මේ පොසිෂන් එකේදී g5 ඊට පස්සේ rook h7 ඊට පස්සේ rook e8 e7 සමාන මේ වගේ
ඇදීම් ටිකට පස්සේ රුක් කරාව පිටතට ගන්න පුළුවන් කළුපිල රජතුමා දැනට සාපේක්ෂව ආරක්ෂිතයි සුදුපිල රජතුමාට වඩා ඊවන් කොටුවින්. ඉතින් කළුපිලට හොඳ පිහිටීමක්. මොකද සුදුපිල ගොඩක් ඉත්තෝ ක්‍රියාකාරී නැහැ විශේෂයෙන් මේ F3 කොටුවෙන් අයට වඩා පින් වෙලා ඉන්නේ G4 කොටුවෙන් බිෂොප් මගින්. මේ වගේ හේතු නිසා කළුපිලට ඉතාමත් වාසාගත පිහිටීමක් මේ පොසිෂන් එක. අපි තවත් පොසිෂන් එක තවත් වේරියේෂන් එකක් බලමු. මේ සැක්‍රිෆයිස් එක එහෙම නැත්නම් ඇටැක් එක වැඩ කරන්නේ නැති F7 කොටු හරහා සිදු කරන. මේ ඕපන් එක නම King's Gambit accepted Museo Gambit එහෙම නැත්නම් Lolly Gambit කියලා කියන මේ ඕපන් එකට ආරම්භ වෙනවා E4 E5 F4 ETX F4 ඇදීම වලට පස්සේ. මේ සුදුපිල ක්‍රීඩා කරනවා knight F3 ඇදීම. දැන් කළුපිල G5 තමයි ප්‍රතිචාරය විදිහට දක්වන්නේ. මේ පොසිෂන් එකේදී H4 ක්‍රීඩා කරන පොයින්ට් පස්සේ G5 ඇදීමට පස්සේ knight T5 එක තමයි මේන් ලයින් එක විදිහට ක්‍රීඩා වෙන්නේ. ඊට අමතරව bishop C4 ඇදීම try කරන්න පුළුවන්. දැන් මෙතනදී G4 ඇදීම try කරලා පස්සේ අපිට සුදුපිල විදිහට ක්‍රීඩා කරන පුළුවන් එක්තරා ට්‍රිකි ඇදීමක් තියෙනවා. ඒක තමයි king side castle එක. දැන් අපි knight කැපෙනව නේද? ඔව් knight කැපෙනවා. හැබැයි queen cut F3 ඇදීමට පස්සේ ලැබෙන පොසිෂන් එකේදී ඔයාලට පේනවා කළුපිල කිසිම ඩෙවලොප්මන්ට් එකක් සිදු කරලා නැහැ. තමන්ගේ ඉත්තෙක් පිටතට අරගෙන නැහැ. මේ හේතුව නිසා කළුපිලට ඩෙවලොප්මන්ට් ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් සුදුපිල තමන්ගේ ඉත්තෝ පිටතට අරගෙන තියෙන රජතුමා කාසල් කරලා ඉන්නේ. මේ හේතුව නිසා පිහිටීම කළුපිලට පොඩි එජ්ජක් තිබ්බට ප්‍රායෝගිකව ක්‍රීඩා කරන්න අපහසු පිහිටීමක්. ඉතින් ඒ කාසල් කරොත් හැබැයි මෙතෙන්දිත් හොයලා බලන්නේ නැතුව කරන සැක්‍රිෆයිස් එකක් තියෙනවා. ඒක තමයි bishop cut F7 ඇදීම. දැන් මෙතනදී king cut F7 ඇදීමට පස්සේ කළුපිලට bishop කෙනෙක් ලැබුණා. හැබැයි සුදුපිලට කිසිම attack එකක් ලැබෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට knight T5 ඇදීම try කරන්න පුළුවන්. දැන් king A8 වලට පස්සේ queen cut G4. අපි හිතනවා ඉත්තු දෙන්නෙට මේ attack එක සාර්ථකව සිදු කරන්න පුළුවන් කියලා. හැබැයි හැකියාවක් නැහැ knight F6 ඇදීමට පස්සේ. මොකද එයා H5 කොටුව ආරක්ෂා කරන නිසා F6 කොටුවට ආපු knight වරයා. දැන් queen cut F4 ඊට පස්සේ D6 මේ knight වරට යනවා F3 කොටුවට. දැන් knight C6 එහෙම නැත්නම් knight H5 වගේ දේවල් try කරන්න පුළුවන්. මේ ඇදීම් දෙකම සුදුපිලට අවස්ථාවකට ඇදීම්. මොකද knight C6 ඇදීම් try කරොත් කිසිම attack එකක් ලැබෙන්නේ නැහැ නැවතත් සුදුපිලට ලබා ගන්න. ඉතින් මෙතෙන් D4 ඇදීම try කරන්න පුළුවන්. දැන් මේ පොසිෂන් එකේදී knight H5 එහෙම නැත්නම් bishop G7 වගේ ඇදීමක් අපි try කරන්න පුළුවන්. ඉතින් knight H5 try කරොත් මේ පොසිෂන් එකේදී සුදුපිලට පහර දෙන්න, සුදුපිල queen වලට පහර දෙන්න. කළුපිල knight වරයා මගින් සුදුපිල queen වලට යනවා. E3 එහෙම නැත්නම් D2 වගේ කොටුවකට ඉතාමත් අවශ්‍යගත පොසිෂන් එකක්. එයා සිදු කර සැක්‍රිෆයිස් එකට කිසිම දෙයක් එයාට ලැබුණේ නැහැ. ඒ වගේමයි මේ පොසිෂන් එකේදී knight H5 එකෙන් try කරන්න පුළුවන්. දැන් queen වලට යනවා E3 කොටුවට. bishop G7 castle king side. අපිට හිතෙනවා attack එකක් ලැබිලා කියලා. හැබැයි attack එක ලැබෙන්නේ නැහැ. knight C6. ඊට පස්සේ rook F8 සමන් මේ පොසිෂන් එකේදී සුදුපිල D4 වගේ ඇදීම ට්‍රේඩ් කරොත් ඊට පස්සේ rook F8 මේ ඇදීම වලට පස්සේ කළුපිලට තමත් වාසාගත තත්ත්වයක් තමයි දාලා තියෙන්නේ. මොකද එයාට bishop කෙනෙක් ලැබුණා. සුදුපිල ලැබුණේ pawnලා දෙන්නෙක් විතරයි. ඒ වගේම කිසිම attack එකක් ලැබුණේ නැහැ. ඉතින් ඒක gambit එකක් King's Gambit accepted Museo Gambit. දැන් අපි බලමු top level එකේ play කෙනෙක් වෙන හිකරු නකමුරා play කරපු game එකක්. එයා සුදුපිල විදිහට play කරපු game එකක්. මේ F7 කොටුව attack කරා. තරගය ආරම්භ වෙනවා E4 ඇදීමෙන් E4 E5. මෙන්න හිකරු නකමුරා නිතරම play කරන ඇදීමක් තමයි queen H5 ගොඩක් තරඟවලදී මම දැකලා තියෙනවා queen H5 ඇදීම play කරනවා. මේකට නිවැරදිම පිළිතුර වෙන්නේ knight C6 ඇදීම. ඊට අමතරව G6 ඇදීම try කරන්න බෑ. මොකද G6 ඇදීම try කරොත් queen cut E5 double attack එකක් king වලට සහ rook වලට. ඉතින් knight T7 වගේ ඇදීමකට පස්සේ queen cut H8 තමන්ගේ rook වල වහිම කර ගන්නවා කළුපිල. මේ හේතුව නිසා knight C6 තමයි මේ පොසිෂන් එකේදී නිවැරදිම සහ හොඳම පිළිතුර සුදුපිල ලබා දෙන්න පුළුවන්. bishop C4. අතන මේ තරගයේ ක්‍රීඩා කරන 2642ක් රේටින් එක ලබාගත්ත ග්‍රෑන්ඩ් මාස්ටර් වරයෙක් එක්ක. ඉතින් මේ චෙක්මේට් එකට නම් මෙයා අහුවෙන්නේ නැහැ කවදාවත්. ඉතින් bishop සහ queen වරය attack කරලා තියෙනවා මේ F7 කොටුවට.
ඊළඟ මේ checkmate එක කවදා සුදු පිළ ලබා ගන්නමයි මම උත්සාහ කරන එක කරනවා කොමනවා යම් කිසි attack එකක් ලබා ගන්න ඉතින් මේ තරඟේ ට්‍රේඩ් කරගෙන 2005 අවුරුද්දේ කොහොම හරි මේ පොසිෂන් එකේදී ඔයාලට නිතරම මතුවෙන ප්‍රශ්නයක් තමයි මොකද්ද මෙතන ට්‍රේඩ් කරන්න කියලා. මම ඔයාලට දැන් මොන setup එකක් කියලා දෙන්න හදන්නේ මේ setup එක මතක තියාගන්න. මේ setup එක ඔයාලට උපකාරී වේවි. මේ වගේ checkmate එකක් වගේ opponent සිදු කරන උත්සාහ කරොත් ඒක වළක්ව ගන්න. පළවෙනි ස්ටෙප් එක තමයි queen h5 දෙමුණ පස්සේ knight c6 ට්‍රේඩ් කරන එක. bishop c4 ට්‍රේඩ් කරලා පස්සේ ඔයාලට ට්‍රේඩ් ගන්න ඕනේ තමයි g6 තරඟේ ට්‍රේඩ් වුනේ මේ අඳීම. දැන් ඔන්න queen f3 හරහා ඔන්න දාපු තර්ජනය අලුත් කරනවා f7 කොටුවට එල්ල වෙලා තියෙන checkmate කරන උත්සාහය. මෙතනදී අපි ට්‍රේඩ් කරන්නේ knight f6 ඇදීම. එන්ජින් එකට අනුව මෙතනදී සුදු පිළ තරමක් පසුපසින් ඉන්නේ කළු පිළට වඩා. දැන් ඔන්න කළු පිළේ පොසිෂන් එක ආරක්ෂිතයි. මෙතනදී knight a2 try කරනවා හිකරුණ අකුමුර. bishop g7 මොකද එයා g6 try කරාට පස්සේ ෆියන් චෙට්ටෝ කරන්න ඕනේ යාගේ bishop. knight b c3 හිකරුණ අකුමුර යාගේ pieces develop කරනවා. d6 සුදු පිළ උත්සාහ කළු පිළ උත්සාහ කරනවා. bishop g4 try ගන්න. d3 bishop g4 යා d6 ඇදීම ට්‍රේඩ් කරලා bishop පිටතට ගන්න. queen වර යනවා g3 කඩුවට queen ආරක්ෂා කරගන්න. ඉතින් මේ පොසිෂන් එකේදී knight d4 ඇදීම උත්සාහ කරන තිබ්බ ඔයාලට පේනවා මෙතන c2 කොටුවේ 4 එකක් එල්ල ගන්න සමානයි. knight d4 නෑ sorry knight b4 ඇදීම c2 කොටුවේ 4 එකක් එල්ල ගන්න. දැන් bishop b3 ඇදීමට පස්සේ bishop e6 ඉතින් කළු පිළට හොඳ තරඟයක් තියෙනවා මේ වේරියේෂන් එකේදී. ඒ වුණාට queen g3 ඇදීමට පස්සේ queen d7 තමයි තරඟෙදී ට්‍රේඩ් ආවුනේ. දැන් f3 try කළා උත්සාහ කරනවා මේ bishop වරයාව ඉවත් කරන g4 කොටුවේ. ඉතින් මේ තරඟේ කළු පිළට ප්‍රායෝගිකව වාසාගත තරඟයක්. ඉතින් මේ තරඟේ කළු පිළ ජයග්‍රහණය කරනවා තවත් ඇදීම් රාශියකට පස්සේ. කොහොම හරි දැන් මම ඔයාලට setup එකක් කියලා දුන්නා මේ තරඟෙන්. ඒකරුණ අවුනා මේ තරඟේ පරාජය වුණා. මෙතෙන්දී try කරන්න පුළුවන් හොඳම ඇදීම වෙන්නේ bishop e6 ඇදීම. ඔයාලට පේනවා සුදු පිළේ ඩෙවලොප්මන්ට් එක කළු පිළේ ඩෙවලොප්මන්ට් එකට සාපේක්ෂව එච්චරම සාර්ථක නැහැ. මොකද මේ e2 කොටුවේ knight වරයා කළු පිළේ knight වරකට සාපේක්ෂව දුර්වලෙක් එක්. ඒ වගේම යාගේ bishop තාම පිටතට ඇවිල්ලා නැහැ. හැබැයි කළු පිළේ එහෙම නැහැ. කළු පිළේ bishop දෙන්නම ඩෙවලොප් වෙලා ඉන්නේ. කළු පිළට Taman කැමති පැත්තකින් කාසල් කරන්න පුළුවන්. ඉතින් සුදු පිළටත් කාසල් කරන්න පුළුවන්. හැබැයි ඒ කාසල් එක ගොඩක් වෙලාවට queen side එක කරොත් තමයි ආරක්ෂිත වෙන්නේ. ඒ වගේම තමන්ගේ queen වරේ පිටතට ඇවිල්ලා ඉන්නවා. එයා ටාගට් එකක් වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් කළු පිළට යම් කිසි වාසසාගත තත්ත්වයක් තියෙනවා ප්‍රායෝගිකව. ඉතින් කම්පියුටර් එක කියනවා මෙතෙන්දී පිහිටීම ගොඩක් සමානයි කියලා. ඒ වුණාට ප්‍රායෝගිකව කළු පිළට වාසසාගතයි. කළු පිළ තරඟේ ජයග්‍රහණය කරනවා තවත් ඇදීම් රාශියක පසු. ඔන්න අපි තවත් තරඟයක් බලන හදන තවත් වේරියේෂන් එකක් ඇලකයින ඩිෆෙන්ස් එකේ කේස් වේරියේෂන් එක e4 knight f6 මේ පොසිෂන් එකේදී සුදු පිළ ට්‍රේඩ් කරන්නේ නැහැ. e5 ඇදීම වගේම knight c3 වගේ ඇදීමක් එයා ට්‍රේඩ් කරනවා. bishop c4 knight වගේ ප්‍රහාරය ගැන හිතන්නේ නැහැ. knight cut e4 ට්‍රේඩ් කරනවා සුදු පිළ කළු පිළ. දැන් මෙතනදී bishop cut f7 මම ඔයාලට කණ්ඩායමක් විදිහට නිතරම ට්‍රේඩ් කරන්න පුළුවන්ද කියලා බලන්න කියලා. ඉතින් මෙතනදී කිසිම කණ්ඩායමක් විදිහට ට්‍රේඩ් කිරීමේ හැකියාවක් සුදු පිළට නැහැ. king cut f7 ඇදීම අනිවාර්යයි. දැන් queen h5 check එක g6 මේ පොසිෂන් එකේදී queen d5 check එක මේ knight එක කපා ගන්නයි උත්සාහය සුදු පිළේ. ඉතින් double attack එකක් e6 ඊට පස්සේ queen cut e4 d5 queen f4 check king g8 knight f3 try කරනවා. ඊට පස්සේ bishop d6 මේ center එකේ ඉන්න කළු පිළේ ලාභ ඇති කොටුවල ගමන් කරන bishop වරයා ගොඩක් ශක්තිමත් ඉත්තෙක්. ඒ වගේම සුදු පිළේ queen වලට දැන් වෙනත් කොටුවකට යන්න වෙනවා queen h3 වගේ දෙයක් කරා. කළු පිළට මේක වාසසාගත පිහිටීමක්. ඒකට හේතුව තමයි දැන් c5 වගේ දෙයකට පස්සේ හොඳ සෙන්ටර් එකක් තියෙනවා කළු පිළට. ඒ වගේම ඩෙවලොප්මන්ට් එකක් සිදු කරලා හොඳ පොසිෂන් එකක් ලබා ගන්න පුළුවන්. මේකත් f7 කොටුවේ සිදු කරන ඇටැක් එක වැඩ කරන්නේ නැති අවස්ථාවක්. එක වේරියේෂන් එකක්.
ඉතින් දැන් ඔයාලා variations කිහිපයක් බැලුවා F7 කොටුවේ සිදු කරන attack එක එහෙම නැත්නම් sacrifice එක වැඩ කරන්නේ නැති. මේකට ප්‍රධානම හේතුව උනේ මුලින්ම calculation එක සිදු කරන්නේ නැතුව තමයි ගොඩක් attack සහ sacrifices සුදු පිළ විසින් සිදු කරේ. ඒ වගේමයි එයා බැලුවේ නැහැ යාට sacrifices සිදු කරලා පස්සේ හොඳ පිහිටීමක් ශක්තිමත් ඉත්තේක පිහිටීමක් එහෙම නැත්නම් checkmate කරන අවස්ථාවක් ලැබෙනවා කියලා. ඒ වගේම යාට කණ්ඩායමක් විදිහට ට්‍රේඩ් කරන්න හැකි වුණේ නැහැ ගොඩක් පොසිෂන්ස් වලදී. ඒ වගේම යා කිසිම calculation එකක් සිදු නොකර තමයි ඒ අදින් ට්‍රේඩ් කරලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලා දන්නවා F7 කොටුවේ sacrifice එකක් සිදු කරද්දී ඒක වැඩ කරනවද කියලා හරියටම බලන්නේ කොහොමද කියලා. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකක් හැමෙමු. මේ F7 කොටුව attack කිරීම සම්බන්ධව සාකච්ඡා කරන SHS Academy YouTube channel එකේ